අපි ඉතින් කලින් වීඩියෝ එකකින් මේ වගේ page එකක් හදාගන්නේ කොහොමද කියන එක අපි කතා කරා සහ ඒ වගේම අපි මෙන්න මේ වගේ ඔයාලට පේනවා ඇති HTML වලින් කොහොමද වෙබ් page එකක් හදාගන්නේ සහ structure එක මොකක්ද කියන එක අපි මෙන්න මේ විදිහට හදාගෙන තේරුම් ගත්තා. මම ඉතින් අපි හැමෝටම පේන විදිහට මම මේ විදිහට මේක screen එක පැත්තකින් මම දාගන්නම්. right ඔන්න මෙන්න මේ වගේ output එකක් අපිට ගන්න අපි මෙන්න මේ විදිහට කෝඩ් කරා කියලා ඔයාලා කලින් වීඩියෝ එකේදී තේරුම් ගන්න ඇති කියලා මම හිතනවා right ඔය පොඩ්ඩක් අපි මේක තව ටිකක් බලමු දැන් ඔන්න අපි මේ විදිහට තමයි page එක හදාගත්තේ මම මෙතන වෙනස් කරගන්නවා script hub කියලා right script hub කියලා මම මෙතන වෙනස් කරගන්නවා title එකේදී ඔයාලට පේනවා කලින් මෙතන Google කියලා තමයි කලින් තියෙන්නේ right මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් Google කියලා තමයි මේ විදිහට තියෙන්නේ මේක මම රීෆ්‍රෙෂ් කරගත්තාම ඔයාලට පේනවා මෙතන script hub කියලා change වුණා right ඊළඟට මම මෙතන Google search කියන එක මම වෙනස් කරගන්නවා script search කියලා right script search කියලා ඔයාලට පේනවා මෙතන Google search කියලා තියෙන්නේ මේක අපි රීෆ්‍රෙෂ් කරගත්තාම ඔයාලට පේනවා මේ විදිහට රීලෝඩ් කරගත්තාම මෙතන script search කියලා change වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඕන දෙයක් මේකේ change කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට ඒ part එක සම්පූර්ණයෙන්ම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ මේ තමයි HTML structure එක. ඔයා මොන විදිහේ website එකක් හැදුවත් ඔයා මොනම විදිහේ දෙයක් කරත් අනිවාර්යෙන් මෙන්න මේ ටික අනිවාර්යෙන්ම තියෙනවා. මෙන්න මේ ටික ඇතුලේ තමයි website එකක් හැදෙන්නේ. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මම උදාහරණයක් පෙන්නන්නම්. මෙන්න මේ ටික මම අයින් කරගෙන පෙන්නන්නම්. මෙන්න මේක මම අයින් කරගන්නම්. ඒ වගේම මෙන්න මේකත් මම අයින් කරගන්නම් right ඕනම වෙබ්සයිට් එකක් ගත්තාම මෙන්න මේ දේවල් ටික අනිවාර්යෙන්ම තියෙනවා right අපේ වෙබ්සයිට් එක අපි හදාගෙන යන්නේ මෙන්න මේක ඇතුලේ right ඔයා React.js වැඩ කරත් Node.js වලින් හැදුවත් මොනවා හරි React.js එහෙම නැත්නම් Next.js එහෙම නැත්නම් HTML ඔයා මොන විදිහේ දෙයක් පාවිච්චි කරත් අනිවාර්යෙන් ඔයාට මෙන්න මේ ස්ට්‍රක්චර් එක අනිවාර්යෙන්ම main component එක මේ ටික තියෙන්නම ඕනේ. ඉතින් ඒකයි මේකේ තියෙන වැදගත්කම. ඉතින් අපි බලමු තව දුරටත් මේක කොහොමද HTML tags පාවිච්චි කරන්නේ මේවා කොහොමද අපි ඉගෙන ගන්න කියන එක අපි මේ වීඩියෝ එකෙන් තව දුරටත් කතා කරමු. හරි දැන් අපි බලමු කොහොමද අපි HTML තව දුරටත් මේක ප්‍රැක්ටිස් කරන්න කියන එක. මම මේ විදිහට මුලින්ම Google එකට ගිහිල්ලා ඔයාලට ෂෙයා කරනවා මෙන්න මේ W3 School කියන වෙබ්සයිට් එක ගැන. මේක ඇත්තටම ඔන්ලයින් ස්කූල් එකක්. ස්කූල් එකක් වල අපි කියන විදිහේ නෙමෙයි ස්කූල් එකක් නෙමෙයි මේක කවුරුත් උගන්වන්නේ නැහැ. මේකේ ડોකියුමන්ට් විදිහට අපිට ඕන ලැන්ග්වේජ් එකක් සහ ඕන programming language එකක් අපිට මේක හරහා ඉගෙන ගන්න පුළුවන් right ඉතින් මෙන්න මේ විදිහට ඔයා W3 school කියලා search කරගත්තොත් Google එකේ ඔයාට පළවෙනිම result එක තමයි මේක මේකෙන් ඔයාට කැමති language එකක් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් right අපි ඉතින් අද කතා කරන්නේ මේ HTML markup language එක ගැන ඉතින් මේ විදිහට search කරපුවම ඔයාට පළවෙනි මෙන්න මේ විදිහට HTML tutorial කියන එක හම්බ වෙනවා ඔයාට මේක click කරගෙන මේ විදිහට open කරගන්න පුළුවන් right ඔන්න ඔයාට පේන වෙදී අපේ HTML tutorial set එක මේ වෙද්දි open වෙලා තියෙනවා. ඉතින් ඔය HTML master කරන්න කැමති නම් ඔයාලට පුළුවන් මෙන්න මේ site එක refer කරන්න. මෙන්න මේකේ තියෙන දේවල් ඔයාලට මෙතනම තියාගෙන practice කරන්න පුළුවන්. ඔයාලට මේවා experience කරන්න පුළුවන්. මේ හැමදේම ඔයාලට මෙන්න මේකෙන් කරන්න පුළුවන්. ඉතින් මේ code ඔයා මතක තියාගෙන ඉන්න අවශ්‍ය නැහැ. දැන් AI tool ඕන තරම් තියෙනවා. ඉතින් මේ වගේ වැඩ කරන්න කොහොමද code මතක නැතුව කොහොමද website හදන්නේ කිසිම code එකක් ගන්න නැතුව ඔයාලට website හදන්න පුළුවන් ක්‍රම තියෙනවා. හැබැයි ඔයාට මේක ගැන දැනුමක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මූලික වෙලාවේ අපිට මෙන්න මේ බේසික් දේවල් ටික ඉගෙන ගත්තොත් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ බේසික් ටික ඉගෙන ගන්න හොඳටම සපෝට් එකක් දෙන සයිට් එකක් තමයි මේ W3 School කියලා කියන්නේ. ඉතින් මේ තියෙන HTML section එක ඔයාලට පේනවා මේකේ HTML, CSS, JavaScript, SQL, Python, Java, PHP මේ ඕන language එකක් ඔයාලට තියෙනවා. right මේ ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන්. HTML section එක මේ විදිහට ක්ලික් කරාම ඔයාලට පේනවා home එක introduction එක editors basics elements attribute heading paragraph මේ tags පාවිච්චි කරන හැටි ඔයාලට මෙන්න මේ එකක් නෑර එකක් ඔයාලට බලා ගන්න පුළුවන් right ඉතින් introduction එකේ මේ විදිහට තියෙනවා ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මෙන්න මෙයාලා අපිට basic structure එකක් දීලා තියෙනවා right ඔයාලට පුළුවන් මෙන්න මේ tags පාවිච්චි කරන හැටි මෙතන introduction එකට ගියා introduction එකට ගියාට පස්සෙත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් කොහොමද පටන් ගන්න කියලා. ඉතින් මේවා එච්චර අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට HTML basic කියන එකට ඇවිල්ලා right ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේවා ප්‍රැක්ටිස් කරන්න. ඔන්න පළවෙනි එක තමයි මේ තියෙන්නේ heading එකක් දාන්නේ කොහොමද කියන එක. ඔයාලට පුළුවන් මෙතන try it yourself කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා මේ තියෙන this is heading 1 කියන එක මේ විදිහ output එකක් ගන්න. ඔයා type කරන්න ඕනේ මෙන්න මේ විදිහට right ඔයාලට පේනවා body එක ඇතුලේ
මෙන්න මේ විදිහට ටයිප් කරාම මෙන්න මේ විදිහේ අවුට්පුට් එකක් ඔයාට හම්බ වෙනවා. අපි මේක පොඩ්ඩක් දාගෙන බලමු අපේ කෝඩ් එකට. ඉතින් ඔන්න මෙයාලා මෙතන කියලා තියෙන headings add කරන විදිහ. ඉතින් body කියන tag එක ඇතුලේ තමයි මෙන්න මේ heading කියන එක add වෙලා තියෙන්නේ. ඔයාට පේනවා ඉතින් මුලින්ම මම මේ h1 කියන එක ගන්නවා. h1 කියන එක අරගෙන මෙන්න මේ විදිහට body එක ඇතුලේ මම මෙතන paste කරගන්නවා. right? මේක මම copy කරගන්නවා. copy කරගෙන body එක ඇතුළට ඇවිල්ලා මම මෙතන paste කරගන්නවා මේ විදිහට. right? මේක save කරගෙන අපේ page එකට ගිහලා මම refresh කරොත් ඔයාලට පේනවා මෙන්න මේ විදිහ output එකක් අපිට හම්බ වෙනවා. මේ heading 1 කියලා. right? මම ආපහු ගිහලා tutorial එකට ගිහිල්ලා මෙන්න මේ ඔක්කොම මම copy කරගන්නවා. h2 h3 h4 කියන එක. right? මේ ඔක්කොම copy කරගෙන මම මෙතන h1 එක තමයි අපි add කරේ. මේ ඇවිල්ලා h1 කියලා කියන්නේ නැත්නම් heading 1 කියන එක. right? h1 කියලා කියන්නේ heading 1 කියන එක වගේ අදහසක් තියෙන්නේ. එක එක sizes heading වල තියෙන එක එක sizes. h1 එක තමයි ලොකුම එක. h2 එක ඊට වඩා පොඩ්ඩක් පොඩි. පොඩිම එක තමයි h6 කියන එක. right? මේක මම මේ විදිහට save කරගත්තට පස්සේ මම ආපහු මේකට ගිහලා මේක reload කරගන්න. ඔන්න ඔයාලට පේනවා මෙන්න මේ output එකම අපිට මේකේ හම්බ වෙනවා අර code එක add කරාට පස්සේ. ඉතින් මේ තියෙන h1 tag එක h1 එකේ මේ වගේ ලොකු size එකකින් heading එකක් අපිට බලා ගන්න. ඊට වඩා පොඩි වට බලා ගන්න පුළුවන් h2 එකේ h3 එකේ ඊට වඩා පොඩිම size එකක් ගත්තොත් h6 අපි apply කරොත් එහම අපිට පේනවා ඇති මෙන්න මේ විදිහට පොඩි වට අපිට heading එකක් බලා ගන්න පුළුවන්. right? මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. අපි තව එකක් try කරලා බලමු. right? දැන් අපි හිතේ මේ try it yourself කියන එක click කරේ basic. right? ඊට පස්සේ මෙයා මෙතන කියලා තියෙනවා paragraph එකක් add කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට paragraph එකක් තියෙනවා. right? මේකත් අපි try කරන්න පුළුවන්. මෙන්න බලන්න මෙන්න මේ විදිහට code එකක් අපි use කරොත් එහෙම මෙන්න මේ විදිහට output එකක් අපිට හම්බ වෙනවා. right? මම මේකත් copy කරගන්නවා. මේකත් ලියලා තියෙන body එක ඇතුළෙම. right? body එක ඇතුළෙම තමයි ලියලා තියෙන්නේ. මම මෙන්න මෙතනින් පහලින් paragraph කියන එකත් add කරගන්නවා. ඊට පස්සේ මේක මම save කරගන්නවා. control S control එකත් එක්ක S ඔබලා ඔයාලට save කරගන්න පුළුවන්. ඊට පස්සේ අපෝ web page එකට මම reload කරාම ඔයාලට පේනවා මෙන්න අපේ paragraph එකත් add වෙලා තියෙනවා. right? ඊට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ වෙබ්සයිට් එකේ image එකක් add කරන්න හැටි මෙතන තියෙනවා. right? ඔන්න පේනවා ඇති ඔයාලට මෙන්න මේ විදිහට මේක try yourself කරාම ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට මේ බලන්න ඔයාලට මෙයා h2 එකක් ලියලා තියෙනවා මෙතන. ඔයාලට පේනවා ඇති මෙතන html images කියලා heading එකක් දීලා තියෙනවා. html images කියලා ඒක දීලා තියෙන්නේ මෙන්න මේ h2 කියන tag එක ඇතුලේ. මේ හැම එකක්ම ලියලා තියෙන body එක ඇතුලේ ඔයාලට පේනවා ඇති body tag එක ඇතුලේ h2 කියලා heading එකක් දාලා තියෙනවා. ඊට පස්සේ paragraph එකක් මේ add කරලා තියෙනවා html images සහ define with the image tag කියලා මේ විදිහට මෙන්න මේ වගේ paragraph tag එකක් දීලා තියෙනවා. ඊට පස්සේ ඒකට යටින් මෙයා මේ විදිහට image එකක් add කරලා තියෙනවා. right? මෙතන image කියලා කියන්නේ මෙතන image එකක් තියෙනවා. මේ image කියන component එක තමයි මෙතන නැත්නම් element එක තමයි මෙතන මෙයා කියලා තියෙන්නේ. මේකේ තියෙන path එක තමයි මෙන්න මේ src කියලා තියෙන image එකේ path එක. right? මම මේක මේ විදිහට මේකම copy කරගෙන අපේ එකට paste කරගන්නවා. right? ඒකල මම මේක refresh කරගන්නවා. right? ඔන්න අපේ image එක පෙන්වන්නේ නැහැ මෙතන. ඒකට හේතුව තමයි මෙන්න මේ path එක මේ අපි දැන් අපි copy එකක් නේ ගත්තේ code එකේ copy එකක් ගත්තේ මෙන්න මේ path එක මෙතන හරියට අඳුරගෙන නැති නිසා. right? ඉතින් ඒකට අපිට පුළුවන් ලේසියම මෙන්න මේ විදිහට කරන්න. sample images කියලා මම Google එකේ search කරගන්නවා. search කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ කැමති image එකක් open කරගන්න. open කරගෙන මෙතන right click කරලා open image in new window කියන එක දීලා මෙන්න මේකේ link එකම අරගෙන මේ විදිහට මම copy කරගෙන link එක copy කරගෙන ආපහු අපේ code එකට ඇවිල්ලා right? අපේ code එකට ඇවිල්ලා මම මෙතන src කියන තැන තියෙන මේක අයින් කරලා අපි copy කරගත්ත image එකේ link එක මම මෙතන paste කරනවා. right? ඔයාලට පේනවා ඇති. මේක අපිට
මෙන්න මේ විදිහට මම මේ src කියන එක තුළට paste කරගන්න. මේක මම ඊට පස්සේ ආපහු control s type කරලා control s use කරලා මම මෙතන save කරගන්නවා. ඊට පස්සේ මම ආපහු මේකට ඇවිල්ලා අපේ web page එක reload කරනවා. ඔයාලට පේනවා අපි ගත්ත image එක මෙතන display වෙලා තියෙනවා. right? බලන්න කොච්චර ලේසියද කියලා. ඔයාට තනියම මෙන්න මේ W3 scroll එකට ඇවිල්ලා ඔයාගේ දේවල් ටික practice කරගන්න පුළුවන්. මේක කොහොමද කරන්න කියන එක. right? ඉතින් ඔන්න ඔය ටික තමයි බේසික්ස් ටික. ඇත්තටම මෙන්න මේ ටික පුළුවන් නම් ඔයාලට ඕන දෙයක් කරක ගන්න පුළුවන්. ඔයාලට ඕන විදිහේ වෙබ් පේජ් එකක් හදා ගන්න පුළුවන්. මෙන්න මේ ටික ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් බොහොම පුංචිම කොටස් තුනයි ඔයාලට තියෙන්නේ. right? ඔයාලට ඇත්තටම HTML ඉගෙන ගන්න තියෙන්නේ මූලික විදිහට. right? මූලික විදිහට ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. මුලින්ම ඔයා තේරුම් ගන්න මෙන්න මෙතන HTML ෆයිල් එකක් ඕපන් කරද්දී නැත්නම් HTML පේජ් එකක් ඕපන් කරද්දී අනිවාර්යෙන් මෙන්න මේ HTML කියන ටැග් එක ඇතුලේ ලියන්න ඕනේ. එන්න මේ විදිහට HTML කියලා පටන් ගන්නවා. ඊට පස්සේ ඒක අනිවාර්යෙන් අවසානයේ close වෙන්න ඕනේ. HTML කියන එක close වෙන්න ඕනේ. right? ඊට පස්සේ head කියලා section එකක් තියෙනවා. ඒක ඇතුලේ තමයි අපේ title එක style sheet link කරන නම් ඒ වගේ දේවල් අපි style වලටදී ඒක කතා කරමු. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් body එක ඇතුලේ තමයි අනිත් හැමදේම අපි type කරන්නේ. right? ඉතින් මෙන්න මේ ටික ඔයාලට තේරෙනවා නම් මෙන්න මේ heading එකක් දාගන්න, paragraph එකක් දාගන්න, image එකක් දාගන්න ඔයාලට අනිත් දේවල් ටක් ටක් ගාලා ඉක්මනට අල්ලා ගන්න පුළුවන්. right? ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා HTML elements කියලා. ඔයාලට තියෙන elements ගණනාවක් තියෙනවා. right? මේ තියෙන්නේ h1 එක අපි කලින් කතා කරා, p එක කතා කරා. right? PR කියලා තියෙනවා line එකක් break කරනටි අපි මේකත් කතා කරා. මම ඔයාලට demo එකේදී පෙන්නවුවා. right? ඊට පස්සේ මෙන්න මේ element ගැන ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ attribute කියලා එකක් තියෙනවා. attribute කියලා කියන්නේ ඇත්තටම ඔයාලට පේනවා ඇති මෙන්න මේ link එකක්. දැන් අපි ගමු මෙන්න image එකේ මේ src. ඒ කියන්නේ image එකේ path එක set කරන src එක ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට attribute එකක් විදිහට. මම අපි sample එකට ගිහිල්ලා බැලුවොත් එම ඔයාලට පේන්නන්නම්. right? මෙන්න මේ විදිහට අරන් ඇවිල්ලා මේ තියෙන අපේ image එක මේ තමයි අපි image එක ඒ විදිහට display කරගන්න use කරපු code එක. right? මේකේ මෙන්න මේ src කියලා මෙන්න මේ src කියන attribute එක මෙන්න මේ src කියන attribute එකෙන් තමයි එයා image එකේ path එක හොයාගෙන තියෙන්නේ. right? ඊට පස්සේ මෙන්න මේ width කියන attribute එකෙන් තමයි image එක size එක දීලා තියෙන්නේ. ඒ වගේම මේ height කියන එකෙන් තමයි image එකේ උස දීලා තින්නේ. ඉතින් මේ image එක display වෙන්න ඕනේ ආකාරය. ඉතින් මෙන්න මේ වගේ ඒවාට අපි කියන්නේ attribute කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම මේකේ width එකත් වෙනස් කරොත් එහෙම 200ට වගේ. right? height එකත් වෙනස් කරොත් එහෙම 200ට වගේ. right? ඔන්න මම attribute වල values ටික වෙනස් කරා. right? මේ තියෙන අපේ output එක ඔයාලට මේ size එක හොඳට මතක තියාගන්න. මම මේ විදිහට refresh කරාම ඔයාලට පේනවා ඉතින් image එක ටිකක් ලොකු වුණා. right? මේක විශාලත්වය ටිකක් වැඩි වුණා. එහෙම වුණේ හේතුව අපි අතන attribute change කරපු නිසා. right? ඊට පස්සේ මෙන්න මේ විදිහට attribute තේරුම් ගත්තට පස්සේ ඉතින් මේ attribute එකිනෙකට ගොඩක් වෙනස්. මේ attribute කියනවා ඔයාලට පේනවාදී CSS වගේ ලියන්න පුළුවන් inline CSS. අපි CSS වලදී ඒවා කතා කරමු. ඉතින් මෙන්න මේක attribute ඊට පස්සේ heading කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවාදී මේ තියෙන අපි මේකත් කතා කරා basic එකේදී. මෙන්න basic HTML basics වලදී මේක කොහොමද පාවිච්චි කරන්න කියන එක අපි කතා කරා. ඉතින් ඔයා මේ හැම එකක්ම අනිවාර්යෙන් try කරන්න. මෙන්න මේ දේවල් ටික විතරයි අතන ඉගෙන ගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේවා additional දේවල්. HTML link, right? ඊට පස්සේ මේ icon එක, right? මෙන්න මේවා additional දේවල්. right? මම ඔයාලට මේකත් පෙන්නන්නම් මේකෙම. ඔයාලට පේනවා ඇති. icon එකේදී මේකේ පුළුවන් අපිට මෙන්න මෙතන පේන icon එක හදා ගන්න. right? ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මෙන්න මේ code එක copy කරගත්තා. right? මෙන්න මේක copy කරගත්තා. මෙන්න මෙතනට ගියේ head එකේම තමයි මේකත් එන්නේ. මෙන්න මේක මම add කරගන්නවා. right? අතන මේ image එකත් එන්නේ නැති වෙයි. ඒක නිසා මම වෙනම image එකක් add කරගන්නවා href කියලා. මෙන්න මේ විදිහට මම වෙනම link එකක් දාගන්නවා අපේ icon එකට. මම මේක save කරගෙන right? ඊට පස්සේ මේක ආපහු reload කරගත්තම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට icon එක change වෙලා තියෙනවා. ඉතින් මේ හැමදේම ඔයාලට මෙන්න මේ W3 school එකේ තියෙන මෙන්න මේ HTML section එකේ ඉගෙන ගන්න පුළුවන්. මේක හරිම ලේසි. ඔයා එක විදිහට try කරන්න. මෙන්න මේකේ තියෙන samples try කරලා ඔයා කැමති විදිහේ web page හදන්න try කරන්න. ඊට පස්සේ ඔයාලට මේක නිකම්ම practice වෙයි.